Hi guys, ඔයාලා අද එකතු වෙන්නේ තුසි YouTube. Hello guys, ඔයාලා අද එකතු වෙන්නේ තුසි YouTube channel එකත් එක්ක. ඉතින් මේක අපි කරන්නේ මීම් රිව්යු, ඒ වගේම වීඩියෝ රිව්යු හැමදේම. ඉතින් අද අපිට තාම පේජ් එකක් නෑ හරියම. එහෙනම් අපි අද රිවිව් කරමු Facebook meme group එකක්. මීම් ගෲප් එකක්. ඉතින් හැමෝම සෙට් වෙමු මේ පැත්තට. ජය වේවා. අලුතෙන් වැඩ ටිකක් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් good luck හැමෝම. Welcome to the back my video. මේ පාර රිවිව් කරන්න යන පේජ් එක මාතර ලන්තේ. ඉතින් අපි බලමු ආතල් එකක් වෙයි කියලා හිතනවා. ආතල් ලන්තේ ඉන්නවා මෙම්බර්ස්ලා 1,04,800. හොඳයි. පළවෙනි මීම් එක වීඩියෝ ගොඩක් ඕනේ නෑ කියලා හිතනවා. මේක නම් ආතල් එක බලමු. මං කියපු ගමනක් ගිහින් යාළුවෝ රොත්තයි මමයි පොලිසියට කුදලන් ගිහින් ඉද්දි තාත්තට කෝල් කරාම අනේ තාත්තේ මාව බේරගන්න එන්න ඕන කිව්වා. තාත්තා බලමු තාත්තා. මේ අයිසි හරි පොලිසි කාරයෙක් කියන්නේ නියමයිනේ. ඔය පොලිසි ඉන්නේ. මේ අයිසි හරි ෂෝක්. තමුසේ ඔය පොලිසියේ කූඩුව ඇතුළට වෙලා ඔය බිත්ති හතරේ හුලන් ටික හොද්දට භුක්ති විඳිනවා. තමුසේට නියමයි ඒක. හොඳට හම සුදු වෙයි තමුසේගේ. හරි කොහොම ඉන්නවා? නියමයි. තාත්තේ මං පුතා තාත්තේ. පොලිසි කාරයෙක් කියන්නේ නියමයි. ඔය පොලිසිය ඉන්නේ. හිනා. මේ අයිසි හරි ඒ සෙනෙහසට කවි කියලා වුණා. මේවා ඒ ඇයි බොරුවට නිකිනි මල්ෂිනී මේවා ඒ ඇයි බොරුවට නිකිනි මල්ෂිනීට බයින්න එපා. ඔව් මේක මාත් දැක්කා. අම්මට බෙහෙත් ගන්න යන සීන් එක පව්. මට මුකුත් කියලා බෑ මොකක් කියත් බෑ. අද යාළුවන්ගේ ඉංග්‍රීසි පුළුවන් ද කියලා. උඹට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද කියපන්? ඉංග්‍රීසි? ඔව් ඉක්මනට. ඔය ඉංග්‍රීසි පුළුවන්. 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 කියපන්. Garage, defender, unit, plug, wire, tire, හුලං, door, lock. මේ ඒවා අමතරව. ඉංග්‍රීසි නෙවෙයි. යකෝ ඉංග්‍රීසි. ඉතින් ඉංග්‍රීසි නේ. මේ ඇත්තනේ. උඹ මට කරුණාකරලා කියපන්. ඇත්තනේ. ඉක්මනට. බොරු. මෙතනින් මකබෑවල පලයන්. කොහොමද? ඉංග්‍රීසි. මෙතනින් මකබෑවල පලයන්. ඉක්මනට කියන්න. මක බෑවිල පලයන් නේ. උඹ කියපන්. ටක් ගාලා කියපන්. පරක්කු වෙන්න. මෙතනින් මක බෑවිල පලයන්. පරක්කු වෙන්න. මෙතනින් මක බෑවිල පලයන් නේ. ඔව්. මක බෑවිල පලයන් මෙතනින්. උඹට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද කියපන්? ඉංග්‍රීසි. ඌත් මක බැවිලා ගියා. මතකයි මේ ෆිල්ම් එකේ කෑත. ෆිල්ම් එක මතකයි. බලමු. ලව් ෆීලිං SL බලමු මොකද්ද අර 3:21 AM. තාමත් නින්ද නැත්තම් ඔයාලා දෙව්වරු තමයි. මගේ වෙලාව එච්චර ගිහින් නෑ. තාම 8යි ගාන. 8යි. මේ මොකද්ද දාලා දෙන්නේ? සංගීත දාලා දෙනවා. මේක ෆලෝ කරන්න තියෙනවා. එයා දාලා තියෙන්නේ එහෙම. හෙට ගෙදරකින් කන්න බොන්න ගියාම මම හැන්දේ සුවඳ බලනවා. පිඟානේ සුවඳ බලනවා. වතුර ටිකක් බොන්න කලින් කෝප්පෙත් සුවඳ බලනවා. අවුලක් නෑ ඔය සෝදලා නේ. පිළිගද ඒ? අතෙන් බුක්. මේවා නම් මේ තනිකර ඇත්ත. මේව මම අන්ත නිශාන් උදය කුමාර දාලා දෙන නැත්තම් දෙපාරක් ගලවන්න වෙනවා අම්මපා. වෙසක් එකට ඕන වෙයි ඉතින්. බලමු ඕන වෙයි. මේ තියෙන්නේ හෝල්ඩර් එක. ඉතින් දන්නවනේ. මතක් කරලා ඕක ඉස්සරල්ලාම වයර් එක ඔන්න ඔය හිල්ට ඇතුලෙන් දාලා හිටපන්. ඇත්ත වයර් එක ඔක්කොම දාලා අමුණලා ඔක්කොම කරාට පස්සේ තමයි ඔය කෑල්ල අමතක වෙන්නේ.. මොකද්ද මේ? ඇයි ඇයි? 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 ඇයි ගහන්නද? අඩෝ ඇයි කියලා නේ අහන්නේ. ඇයි ඇයි උඹ ගේනද? ගහනවා. ඔව්. ඇයි? ඇයි? මොකද කරන්නේ? ඔයා මොකද මේ? ඔව්. ඇයි? යන් අර යන්. අඩියක් ගහමු. ඒ අඩියක් ගහමු. අඩියක් ගහමු. බෑ. ගහමු. ගහමු. අඩියක් ගහමු කිව්වත් ඇයි කියලා අහන්නේ. ඇයි කියලා මම ආතල්. මේ මොකද්ද මේ? යනු කියංජන. කැමති අය එකතු වෙන්න කියලා. කොහෙද මේකට කොහෙද මේකට කලබල? මොකුත් තියන්න. මොකද්ද දාලා තියෙන්නේ? ටොයිලට් දාලා තියෙනවා. ඒත් මදිද දන්නේ නෑ. ඒත් මදිද දන්නේ නෑ වෙන්නේ නැති නේ. හිත හොද වැඩිකමට කවුරු හරි කරේ යන්න එනවා කියලා තේරුණා. මම ඔයා වඩා ඇත්ත. මේ සීන් එක නම් හරියට ලෙක්කුත් නෑ. මොකද්ද මේ? බලමු අපි ඉස්සරහට. තෙල් පිරුණු කැමුන් ගෙඩිය වගේ. ඊළඟ සූර්ය මංගල්‍ය සමරන්නේ එයත් එක්ක කියලා මතක් වුණා මං. යනි මේ පාර මුට ඉඳලා නෑ. ක්ලීන්. හොයාගනි සුද්ධ බය වෙන්න එපා. පහතාල මේක බොක්ස් එක. මේ මොකද සුනාමියෙන් පස්සේ පාතාල නරයන්ගේ ස්ටයිල් එක මේ මටත් එහා ගෙදර පොඩි එකා කිව්වේ. ඔය මං කියන්න ගියා විතරයි ඈ සාරි අපි වගේ කියලා. බලමු තව.